Happy birthday BZ20. මොකක්ද? ලොකු අම්මේ හරිද මං කියන්නේ? දැන් වෙනුන් ටික දන්නේ නැහැ කීයද කියලා. ඇක්ෂන් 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 සානස් ඇක්ෂන්. ඇරිලා බලන්න. ආ ඈ? කාලා ඌ එවුණා? Happy birthday, Archie. අරුවත් වේලා. ඔන්න ඇක්ෂන් කැමරාමන් රෙඩි යාළුවෝ ටික රෙඩි. ඊට අපි ඩිස්ටර්බ් කරන්න මේකේ කාලා කන්නියත් ඇවිල්ලා. ලියන්න ඕන. මේක මොකද්ද ලියන්න ඕන? මේ ඕක ලියනවද? හැපි බර්ත්ඩේ ලොකු අම්මා 2025. ඊට පස්සේ ලියන්න ඕන ලොකු අම්මේ ඔයාට අපි ආදරෙයි. මීට සමෝ ශෂේන් නිමේෂා නිමන්ත පාලිත මොනිකා. ඊට පස්සේ ලියන්න ඕන එතකොට ෆැමිලි එකේ ඔක්කොමලම. ඊට පස්සේ ලියන්න එයාගේ උපන් දිනේ. දෙනවා මුන්. ආ මෙහෙම කරන්න ඕන. ආ විහිළු කරන්න හදන අය අස්සේ. ආ ආ බාප්පා සානස් පුංචිගෙන් නෑ ඔය විශේෂ තැනකට ගියා. ආ සලිනිත් කියනවා ඔය අස්සේ. පෝස්ට් එක හොයාගත්ත මේ මගේ ඔක්කොම සහෝදරයෝ ටික ඊට පස්සේ ඉන්නේ ගණන් ගන්න එපා. ඒකයි මේ ගොඩක් වෙලා ගියේ. වෙනසම උපන් දිනක් ඒවා ආපුවා. Number 8. තවත් තියෙනවා. ඔව් එයාගේ මතක් කරලා මේ උපන් දිනේ නම්බර් එක ගහන්න ඕන. ඕකේ? ඕකේ. ඉඩ තියෙනවනේ? චක් චක් චක්. චක් චක් චක්. බං බං. Hello BZ20, ඔන්න අපි අද පන්සල් ආවා. ඔයා මොකද අර ගල උඩ පන්සලට යනවා නේද? ඒක නිසා ඔයාට අද මේ බෝධි පූජාවක් තියන්න අපි ආවා තකහනිය. එහෙනම් ඉතින් ඔයාට සුබම සුබ උපන්දිනයක් කියලා අදත් අපි කියනවා. එහෙනම් ජේසු පිහිටයි ඔයාට.